අනේ අම්මේ මට කරදර කරන්න එපා. මම දැම්ම බඳින්න කැමති නෑ. දැම්ම බඳින්න ඕනේ නෑනේ දුව. බඳින්න වෙලාවට බැඳම ඇති. අනිත් එක මේ අපි හදන කතා බහ කරලා පිළිවෙලක් කරගන්න. තාත්තට ඕනෙත් ඉතින් ඕකම කරගන්නනේ. මම දන්නේ නැති, දැකලවත් නැති පිට රටක ඉන්න මිනිස්සෙක් එහෙම එකපාරටම බඳින්න කියන එක සාධාරණ දම්මේ. අපි හදන්නේ වට නරකක් කරන්න නෙමෙයි නේ දුව. අපිටත් ඕනේ ආව හොඳ කෙනෙක්ට බඳලා දෙන්න. ඒ අතින් ඒ ළමයා හොඳයි. ඒ වුණාට මට තව හිතන්න ඕනේ අම්මේ. මට දැම්මම කැමති වෙන්න බෑ. තාත්තගේ ඔෆිස් එකේ ඉන්න හොඳ මිනිස්සෙක්ගේ පුතෙක් තමයි ওই ළමයා. ওই පත්තර වලින් එනවා වගේ නොදන්න කට්ටියක් නෙමෙයිනේ. ඉතින් නරක් වෙන්න බෑ. අනිත් එක ඉතින් දැනට අපි කතා බහ කරලා අඳුර ගන්නවා විතරයිනේ. දැම්ම ඕක කෙරෙන්නේ නෑනේ. මම මේවව දැනුවත් වෙන්න කිව්වා විතරයි. තාත්තා කියපු නිසා. අනේ මන් දම්මේ මට තේරෙන්නේ නැහැ. මම හෙට බැංකුවෙන් සල්ලි ගරන් දෙන්න. අනේ වන්දනා ජම්බිකා. මගේ හිතෙන් නම් මොකද්ද වගේ වගේ සල්ලි ගන්න. මං කිව්වනේ ඒ ගැන වැඩි හිතන්න එපා. ඔය සල්ලි ගරන් වගේ වැඩේ කරගන්න. හැබැයි මං උඹට ඒ සල්ලි ඉක්මනට දෙනවා. ඒ ගැන සැකයක් හිතා ගන්න එපා. මැනික ඉක්ුණලද? මැනික තිබ්බනම් මං අද කොහෙද ඉන්නේ කියලා මංවත් දන්නේ නැහැ. කර්මෙට ඉතින් ඒකත් වැළගුණානේ. ලැබෙන්න තියෙනවා නම් තමයි අසිත අපිට ලැබෙන්නේ. එහෙම නේද? දැන් ඉතින් එහෙම තමයි හිතන්න වෙන්නේ. මේ අපි ගිල්ලමුද? අපි ගිල්ලන්න. හෙලෝ අසිත අයියේ, මටව පොඩ්ඩක් හම්බෙන්න පුළුවන්ද? වැදගත් දෙයක් කතා කරන්න තියෙනවා. එහෙමද අයියේ? කවද්ද හම්බෙන්න පුළුවන්? හොඳයි අයියේ. මෙන්න අසිත සල්ලි ටික. අනේ වන්දන, මේකට ස්තුති කරන ඇරෙන්න මට කියන්න තියෙන්නේ ඔයාට පින් සිද්ධ වේවා කියලා. මෙතන 105ක්ම තියෙනවා. 105ක්? ඔව්, මට කිව්වේ 103ක් කියලානේ. නෑ ඉතින් මම විඩ්‍රෝ කරේ 105ක ඩිපොසිට් එකක්නේ. ඒකම ගන්න. ඇයි එහෙම කරේ? ඔයා කිව්වේ 102ක් ඩිපොසිට් කරනවා කියලානේ. මම මුලින් හිතන් හිටියේ එහෙම තමයි. පස්සෙ හිතුව ඉතුරු දෙකත් ඔයාටම දෙනවා කියලා. ඔයාම පුදුම ළමයෙක්නේ.
මම මේකට වට කොහොම ස්තුති කරන්නද මන්ද කියන්නේ මම මොනාද යවෙන් කරන්න ඕනේ වකින ඕනම දෙයක් මම කරන්න මාව හදවතේ තියාගන්න එච්චර තාත මන්නතෝ කිසිම දෙයක් කන්නේ නැහැ. මේ රට යන වැඩේ කරගන්නත් බැරිලා තියෙන ওই ප්‍රශ්නේ හින්දා. යා කන ඕබනෝ නම් අපිට මේක දිගටම ගෙනියන්න පුළුවන් නේ. මම බලෙන් හරි කවන්න කියලා හේදි. කන්නේ නැහැ. බෑ කියන්නේ. අපේ සල්ලි ගෙවුව වැඩිහිටි නිවාසෙ ඉන්න බෑ කියලා ආවෙත් ඕකනේ. මන්නතෝ ඉන්නෙම නැහැ. මේ තත් යන කොහොමද ඔය රට යන්නේ? පින්සර මට මේ වෙලාවේ කරන්න පුළුවන් ලොකුම උදව්ව තමයි කොහොම හරි තාත්තව යටපතට නැඹුරු කරගන්න එක. නැත්තම් මට ඉස්සරහට කරන්න තියෙන කිසිම වැඩක් කරන්න වෙන්නේ නැහැ. ඔය ඉතින් කොහොම හරි ඒක කරන්න ඉපේ. දැන් කවද රට යන්නේ? දැනට ඔය වීසා වැඩ ටිකනේ කරෙන්නේ. හැබැයි ඉදිරි මාස දෙක තුන ඇතුළත අපේ ෆැමිලි එකේ ඔක්කොටම වීසා වැඩ කරගන්න පුළුවන් වෙයි කියලා ඔය වීසා වැඩ ටික කරලා දෙන මනුස්සයා මට කියලා තියෙන්නේ. හැබැයි ඉතින් ඊට කලින් මේ කටයුතු ටික පිළිවෙලක් වෙන්න එපා. දැන් ඉතින් ප්‍රශ්නයකට තියෙන්නේ තාත්තානේ. ඉතින් තාත්තවත් එක්ක යන්න බෑ. ඒක කොහොමද මේ හදිසි එක පාට කරන්නේ? එහෙම කරන්න බෑ. අනික ඉතින් යාගේ වයසත් වැඩි නේ. විස ගන්න අමාරුයි. රණවීර ඔයා කරපු දේ වලට මම කොහොම හරි මේක කරන්න ඕනේ. ඒක මම කරනවා. හැබැයි තාත්තා කැමති වෙන්න ඕනේ. අනේ ඕපින් සර්. මට වෙන්න ඕනේ එකම දේ තාත්තා හොඳින් බලාගන්න එක. එච්චරයි. කාරකේ ඇරියස් එකයි පොලියට ගත්ත ලක්ෂ දෙකයි ගෙව්වට පස්සේ මගේ ඔළුවේ ගින්නක් නිවුණා වගේ. මේ කෙල්ල මාර හෙල්ප් එකක් කරේ බා. ඔය දුන්නු සල්ලි වලින් මට එක දෙයක් තේරෙනවා මචං. කෙල්ල උඹට බොක්කෙන්ම ලව් මචං. දැන් හරි. මට වෙන්න ඕන දේ ගානට සිද්ධ වෙනවා. මං හිතුවේ ලක්ෂ පහක්ම දෙයි කියලා. මං ගල් ගැහුවා. මේ චම්පිකාර ලක්ෂ පහක් කියන්නේ මහ ගාණක් නෙමෙයි බා. අනිත් එක නාමලී මාත් එක කිව්වා චම්පිකාට ওই විදිහට ෆික්ස් ඩිපොසිට් දාපු account 4-5ක් තියෙනවලු. මට නම් ආපහු චම්පිකාගේ සල්ලි ගන්න කිසිම අදහසක් නැහැ බා. මම මේ කල්පනා කරන්නේ කොහොමද මේ සල්ලි ආපහු දෙන්නේ කියලා. ඒකට ඇත්තට කලබල වෙන්න ඕනේ නැහැ බා. මොකද ඔය සල්ලි නොදුන්නා කියලා චම්පිකා හැම උඹත් එක්ක මනාපයක් ඇති වෙන්නේ නෑ නෑ කොමාරි මේ සල්ලි ආපහු දෙන්න ඕනේ නන්දන අංකල් දැනගත්තොත් එහෙම මගේ පැටි රෝල් වෙනවා මේ ඒක නෙවෙයි මේ මොකද නන්දන කියන්නේ අර වැඩේ ගැන මට ඊයේ කෝ කරා අර පින්සර්ට උදව් කරපු මෑන්වල් ගන්න එක තමයි ඊළඟට කරන්න තියෙන්නේ අර කියනවත් වගේ උඹ පිටිපස්සෙන් නම් මේ වැඩේ හැන්ඩල් කරා නම් ඉවරයිනේ බා. දැන් ඉතින් අපිට තර්ජනයකුත් තියෙනවානේ. අම්මා නම් පණ බයෙන් ඉන්නේ.
මට හැමතිස්සෙම කියනවා මේ ගැන. එහෙමනම් මේ සල්ලි ටික තියාගෙන වැඩේ කරගෙන යන්නකො. හොඳයි මම. දැන් තව දෙයක් තියෙනවා. සල්ලි ගත්තා වගේ නෙවෙයි වැඩේ හරියට කෙරෙන්න ඕනේ. මොකද මේකට මම නේවා සම්බන්ධ කරේ. ඔව් මං හිතුවා දැන් මේ වෙනකොට වැඩේ ඉවර කරලා තියෙයි කියලා. මේකයි. රණවීර මහත්තයා විතරක් රට යනවා නම් මෙලහකටත් මේ ගේම දැන් ඉවරයි. නෝනෙල්ලම ඉදින්නත් යනවනේ. ඒගොල්ලොන්ට කීසා දන්න එපා. ඒකයි මේ පරක්කු. හරි. එහෙමනම් මන්ද යන්නම්. ඉතුරු වැට්ටික මං සූදානම් කරන්න. කාලය තමා ගත වෙන්නේ කොහොමද? දැන් කොහොමද තාත්තගේ ප්‍රශ්නේ? පින්සරත් එක්ක එකතුද? එහෙමත් නෑ. මාත් නිතර දෙවියල ගිහින් බලනවා නැත්නම් ඉතින් කන්න බොන්නෙත් නෑනේ. හැබැයි පින්සරත් එක්ක එකතු වුණොත් ඒ ප්‍රශ්නේ ඉවරයි නේද? මේක තමයි මාත් බැලුවේ. එහෙම නොවුනොත් ඉතින් මේ තත්ත්වෙ වල වීසා හම්බුණත් මට යන්න බෑනේ තාත්තව දාලා. හයි. ආ නමි. මේ කෝල් ඩ්‍රින්ක්ස් මොන හරි ගේන්නද? මොනවද බොන්නේ? අනේ මට නම් එපා. උණුතුරක් ගේන්නකෝ. ඒකක් නොබමු. අනේ නෑ නංගි උණුතුරක් ගේන්න. මේ මනුස්සයා ඉවරයක් කරයිද? කරයි තු මිනිසුන්ගේ වෘතියනේ උක. දැන් මොකද්ද ඔයාට තියෙන ප්‍රශ්නේ? මට ගෙදරින් ප්‍රපෝසල් එකක් ගෙනල්ලා ආයේ. කවුද? තාත්තගේ ඔෆිස් එකේ වැඩ කරන කෙනෙක්ගේ පුතේ. ඕස්ට්‍රේලියාවල ඉගෙනගෙන දැන් එහේ ජොබ් එකක් කරනවලු. තාත්තද ගෙනාවේ? ඔව්. දැන් ඒගොල්ලෝ කියනවා මට ඒකට කැමති වෙන්නලු. ඉතින් ඔයා මොනවද කිව්වේ? මොනවා කියන්නද අයියේ? මම මේකට කැමති නෑ. ඉතින් ඔයා කැමති නෑ කියලා කිව්වද? කිව්වට එයාලා එයාලගේ තීරණේ වෙනස් කරන්නේ නෑනේ. ඇයි දැන් ඒතර මාව හම්බෙන්න ඕනේ කියලා කිව්වේ? ඔයාගෙන් උපදේශයක් ගන්න. මොකද්ද මගෙන් කියන්න ඕනේ? මම දෙයක් හිතුවා කියන්න. හැබැයි ඒකට මට ඔයාගේ කැමැත්ත ඕනේ. මොකද්ද? කියන්න ඉතින්. මම කියන්නද මම ඔයාට කැමතියි කියලා? එහෙම කිව්වම? එතකොට එයාලා තේරුම් ගනීනේ මං ඒකට කැමති නෑ කියලා. ඉතින් ඔයගොල්ලෝ තාත්තා වුණත් මම මොකද කියන්නේ? ඔයා කැමති උත්තරයක් දෙන්න. එකක් තමයි ගත්තේ නාමලි. ඒත් ඒකින් අසිතේ ගොඩාක් ප්‍රශ්න සඳනා කියලා දැනෙනකොට හිතට ලොකු සතුටක් තියෙනවා. අසිත පුළුවන් වෙලාවක ඔය සල්ලි ටික දෙයි චම්පිකා. එයා ප්‍රියංකර එක්කත් ඔයගෙන කියලා තියෙනවා.
මගේ ගැන ලොකු බලාපොරොත්තුවක් නැහැ. දුන්නොත් දුන්නා. දැන් තාත්තට ඕක අහුවෙන එකක් නැද්ද? අපෝ නැහැ. එයා මගේ නමට ඩිපොසිට් දානවා විතරනේ, විඩ්‍රෝ කරන්නේ. දැන් හිත හදාගෙන දින්නේ. මේ මොකද? එන ප්‍රශ්න වලට මූණ දෙන්න? මම මේ ප්‍රශ්නෙට පැටලෙන්නේ නැතුව ඉන්න තමයි හැදුවේ. ඒත් දැන් කරන්න දෙයක් නැහැනේ. එන දෙයකට මූණ දෙන්න. ඔව් අනේ. කාලෙට ඉඩ දෙන එක තමයි හොඳම විසඳුම. සමහර විට තාත්ත කැමති වෙන්නත් පුළුවන්. ඒකනම් මේ කපේදි වෙන්නේ නැහැ. ඒ ඔයා හිතන විදියනේ. හා? එතකොට එතන ලක්ෂ 10ක් තිබුණා. අත පොඩකින් මම ලියා ගන්නකම්. හලෝ අංක, නන්දන අංක කියන්. අසිත. ඔන්න අසිත, මං අද තමා පින්සරගේ account වල තියෙන සල්ලි ගන්න හොයාගත්තේ. කීයක් තියෙනවද අංක? අම්මේ. අම්මේ. ඇයි? අර පින්සර ගැන විස්තර හොයන්න දීපු තැනින් ආරංචියක් ආවා. අම්මා දන්නවද පින්සරගේ නමින් කොච්චර බැංක account එකේ සල්ලි තියෙනවද කියලා? කියන්නකෝ. පින්සරගේ නමින් විතර කෝටියකට වඩා තියෙනවා. ගෑණින් නමිනුත් ඇති. කොහෙද? හොයා ගන්න විදියක් නැහැ නේද? ඔයගේ අම්මෝ එච්චර ගොඩක්? ඇත්තමද? ඔව් ඒක ඇත්ත. මං ඒකනේ අම්මට කිව්වා ID card numbers හොයලා දෙන්න කියලා. දැන් පේනව නේද? අපි හිතපෝ දේවල් හරි කියලා. ඒ ඇත්තට මේ මිනිහව කණ්ඩ වටිනවනේ. මන් දන්නේ ඔය සල්ලි ගන්නේ කොහොමද කියලා. දැන් ওই මිනිහව ආරක්ෂා කරන මිනිහෙකුත් ඉන්නවනේ. මේක දුර දිග යනවා. අනේ පුතේ මේ මන්නම් බයයි ඔයා වුවට පැටලෙනවට. මේ ගෙදරටම ඇවිල්ලා මට තර්ජනය කරලා ගියේ බය නැති නිසානේ. අපි උනායේ උගුලක දාලා මිනිහා ඉන්න හොඳට අර මිනිහට කවර් වෙලා. අනේ මන් දන්නේ. අපිට ඉතින් නිකන් බලාගෙන ඉන්න තමයි වෙන්නේ මේවා. ආහාහා. නෑ නෑ නෑ, අපි නිකන් ඉන්න ඕනේ නෑ. මං කොහමරි මේ සල්ලි ටික ගන්නවා. බලන්නකෝ. මමත් නිකන් ඉන්නේ නෑ. මම දන්නවා බලල්ලෝවා කොස්සට බාවන හැටි.